ආයු බොහෝ වේවා කියලා සුපර් ප්ලාන්ට් වෙනුවෙන් අදත් ඔබ සියලු දෙනාම ඉතා ආදරයෙන් පිළිගනු ලබනවා. උද්‍යාන කලාව සම්බන්ධයෙන් අද අපි කතා කිරීමට සූදානම් වන්නේ ඉතාමත් වැදගත් කාරණයක් පිළිබඳවයි. ඒ තමයි උද්‍යාන නඩත්තුව. ඉතා අධික මුදලක් වියදම් කරලා ඔබ ඔබගේ උද්‍යානය ලස්සන කරන්න සෑහෙන්න වෙහෙස මහන්සියක් ගන්නවා. ඒ වෙහෙස මහන්සියේ ප්‍රතිඵලය දිගු කාලයක් පවත්වා ගැනීමට නම් මෙම උද්‍යාන නඩත්තුව යන්න ඉතාමත් වැදගත් කාරණයක් වෙනවා. ඉතින් මේ ඔබ අද නැරඹීමට සූදානම් වන්නේ සුපර් ප්ලාන්ට් විසින් කරනු ලැබූ තවත් අනර්ඝ නිර්මාණයක උද්‍යානය නඩත්තුවක් පිළිබඳවයි. උද්‍යානයක් නිසියාකාරව පිළියෙල කිරීමෙන් අනතුරුව උද්‍යාන නඩත්තුව පිළිබඳව සැලකිලිමත් භාවයක් දැක්වීම ඉතාමත් වැදගත් කරුණක්. මන්ද උද්‍යානයක සුන්දරත්වය නැත්නම් උද්‍යානයේ අලංකාරය රඳා පවතින්නේ මෙන්න මේ උද්‍යාන නඩත්තුව හරියාකාරව සිදු වුණොත් පමණයි. ඉතින් සුපර් ප්ලාන්ට් ඔබ වෙනුවෙන් ඔබගේ උද්‍යානය ඉතාමත් අලංකාරවත් තෝතැන්නක් කිරීම සඳහා උද්‍යාන නඩත්තුව ලබා දීමට සූදානම්ව පවතිනවා. දැන් ඔබට කොළඹ, හොරණ, කළුතර යන ශාඛාවලින් අපගේ ශාක මිලදී ගන්නවාට අමතරව අපගේ තවත් සුවිශේෂී සේවාවන් රාශියක් ලබා ගැනීමට හැකියාව පවතිනවා. උද්‍යාන අලංකරණය, රූට් බෝල් විශාල ශාක සැපයීම, උද්‍යාන නඩත්තුව, ඔසු උයන් නිර්මාණය, තනි පෙති සකස් කිරීම ආදී උද්‍යාන කලාවේ සියලුම අංගෝපාංග සහිත සියලුම රාජකාරී දැන් මෙම පහත සඳහන් අපගේ ශාඛාවලින් ඔබට ලබා ගැනීමට හැකියාව පවතිනවා. ඉතින් නිරන්තරයෙන් ඔබගේ සිහින උද්‍යානය ඉදිකර ගැනීම සඳහා අවශ්‍ය නම් අප සමග රැඳී සිටින්න. මේ රූට් බෝල් ශාක කලාවේ මහගෙදර සුපර් ප්ලාන්ට්..